ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ අල මසාලා බනිස් එකක් හදාගන්න විදිහ. මේකට අපිට අවන්න ඕන වෙන්නේ නැහැ. ලේසියෙන්ම ලිපේ අපිට මේ බනිස් එක හදාගන්න පුළුවන්. මේ අල මසාලා බනිස් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි කෝප්ප එකක් අරගෙන තියෙනවා. ඊස්ට් තේ හැඳි 1යි, සීනි තේ හැඳි 2යි, පොල් තෙල් මේස හැඳි 2කුයි, ලුණු තේ හැඳි 1කුයි අරගෙන තියෙනවා. ඒ වගේම අපිට මද රස්නේ උණු වතුර ඕන වෙනවා. මුලින්ම පාන් පිටි වලට සීනි දාගන්නවා. ඊළඟට ඊස්ට් දාගන්නවා. දැන් ලුණු කුඩු එකතු කරගමු. ඊළඟට අපි මේ ඊස්ට්, සීනි, ලුණු කුඩු පාන් පිටි වල හොඳට කලවම් කරගමු. දැන් මද රස්නේ උණු වතුර ටික ටික දාගෙන පිටි ඩෝ එක අනා ගන්න ඕන. වතුර වැඩි කරගන්න එපා. ටික ටික දාගෙන අනා ගන්න. මේ ගානට අනාගත්තට පස්සේ තෙල් මේස හැඳි 2 එකතු කරගන්නවා. දැන් ආයෙම හොඳට අනාගමු. මේ බලන්න. මෙන්න මේ ගානට හොඳට අනා ගන්න ඕන. ඊළඟට අතට තෙල් ටිකක් දාගෙන පිටි බෝලේ ගාගමු. දැන් මේක වහලා විනාඩි 40ක් 45ක් විතර පැත්තකින් තියාගමු. ඊළඟට අපිට අල ග්‍රෑම් 200ක් ඕන වෙනවා. මම මේ අල පොඩි කෑලි කපලා තම්බලා අරගෙන තියෙන්නේ. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, මාළු මිරිස් කරල් එකක්, කරපිංචයිත් එක කොළ ටිකක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. ඉඟුරු පොඩි කෑල්ලකුයි සුදු ලුණු බික් 3කුයි පොඩියට කපලා අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලයි, සූදුරු කුඩු තේ හැඳි භාගයයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයයි, ගරම් මසාලා කුඩු තේ හැඳි භාගයකුයි, කෑලි මිරිස් තේ හැඳි 1කුයි අරගෙන තියෙනවා. ඔයාලට කොත්තමල්ලි, සූදුරු, ගරම් මසාලා නැත්තම් 3-5 කුඩු තේ හැඳක් අරගන්න. භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් රත් වෙනකොට කපාගත්ත සුදු ලුණු දාගන්නවා. ඊළඟට ඉඟුරු දාගන්නවා. දැන් ලුණු ටිකක් දාගමු. ඊළඟට අපි මේක හොඳට තෙම්පරාදු කරගමු. මේ වෙලාවේ කරපිංචා ටිකක් දාගන්නවා. ලුණු ටික හොඳට තෙම්පරාදු වෙනකොට ලුණු කුඩු දාගන්නවා. කෑලි මිරිස්, ගරම් මසාලා, කොත්තමල්ලි කුඩු, ගම්මිරිස් කුඩු, කහ කුඩු, සූදුරු කුඩු ටිකක් දාගත්තා.
දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. අපි දැන් තඹගත්ත අල ටික දාගමු. ඊළඟට මේ ටික හොඳට කලවම් කරගමු. ඔයාලට අල කෑලි ලොකුයි වගේ දැනෙනවා නම් කලවම් කරන ගමන්ම පොඩි කරගන්නත් පුළුවන්. ඊළඟට මාළු මිරිස් එකතු කරගන්නවා. ඔයාලට අමු මිරිස් එකතු කරගන්නත් පුළුවන්. දැන් අපි පිරෝම හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ විනාඩි 45කට පස්සේ පිටි ඩෝ එක. ඇතුලේ තියෙන වායු බුබුලු අයින් වෙන්න අපි මේක ආයෙත් පොඩ්ඩක් අනාගමු. මේ බලන්න මෙන්න මේ ගානට අපේ පිටි ඩෝ එක තියෙන්න ඕන. දැන් අපි පිටි ඩෝ එකෙන් පිටි බෝල හදාගමු. මේ බලන්න මෙන්න මේ විදිහට හදාගන්න. ඊළඟට ලෑල්ලක් උඩින් හරි පැන්ට්‍රි ටොප් එක උඩින් හරි හදාගත්ත පිටි බෝලයක් තියලා ටිකක් තුනී කරගමු. දැන් හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් හැන්දට අරගෙන මේ විදිහට දාගන්න ඕන. ඊළඟට දෙපැත්තෙන් අල්ලලා අල මිශ්‍රණය මැදි වෙන විදිහට කවර් කරගමු. ඔයාලා හොඳට බලා ගන්නකෝ හදාගන්න විදිහ. මෙන්න මේ විදිහට ඔක්කොම ටික හදාගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් දාගන්නවා. තෙල් රත් වෙනකොට හදාගත්ත එකක් අපි තෙලට දාගමු. දැන් මේක දෙපැත්ත හරව බැද ගන්න ඕන. ඔයාලා ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. මධ්‍යම ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් ලිපේ ගින්දර තියාගන්න. නැත්තම් උඩ කර වෙලා මැද අමු වෙනවා. මෙන්න මේ ගානට ආවම මම තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බැද ගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්ත අල මසාලා බනිස් ටික. අපි එකක් කඩලා බලමුකෝ. මම අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ බනිස් 5ක් හදාගත්තා. මේ අල මසාලා බනිස් එකේ රස කොහොමද කියලා ඔයාලත් හදලා බලලා කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.